ගංජා. කෙනෙක්ට ෆැෂන්, කෙනෙක්ට ඇඩික්ෂන්, කෙනෙක්ට මෙඩිටේෂන්, කෙනෙක්ට ෆික්ෂන්. නීතියෙන් වැරදි වුණාට හිතට හරිද කියලා ප්‍රශ්න අහන මනස ස්මෝක් අතර මැකි ගියා. ගල් වගේ හිත් මොදු වෙන රෑ පාරේ ලයිට් යට හීන කතා කරනවා අපි සර්කල් එක වට. කසිප්පු වගේ ගහන්න නෑ අක්මාවට, ඒත් මනසට බර වුණාම වැරදි පාරකට. කෙනෙක් වැටෙනවා ගැඹුරට කන්ට්‍රෝල් නැතිව, කෙනෙක් නැගිටිනවා ආර්ට් එක හදගෙන හිතින්. දෙකම ඇත්ත, දෙකම සේම් ස්මෝක් එකෙන් අවසානයේ තීරණේ තියෙන්නේ ඔය හිතෙන්. ගංජා දුකෙන් පැනලා හුස්ම ගන්න, හීන ටිකක් ස්ලෝ මෝෂන් එකෙන් බලන්න. ගංජා සත්‍යයත් බොරුවත් අතර මනසට මිරර් එකක්, ඩෙසිෂන් එක ඔයාට. අපි බෝන් උනේ සිස්ටම් එකට ස්ලේව් වෙන්නද, නැත්තම් තමන්ගේ ට්‍රුත් එක හොයා ගන්නද? අත් දෙකෙන් නීතිය හිතින් රෙබෙලියන්, රෝලින් පේපර් එක උඩ ලියන මෙඩිටේෂන්. මචං කිව්වොත් ඒක නවත්තපන්, මං අහන්නේ ඒක හරිද නැද්ද කියලා තාම. මොකද ඕවර්ඩෝස් වෙනව නම් පවර් ඒත් මොඩර වුණාම කාම ෂවර්. ගංජා හේතුව නෙවෙයි මගේ ඩවුන්ෆෝල්, හේතුව වෙන්නේ choice. That's all. Smoke එක ගියාට පසු වෙන clarity එකෙන් හදන දේ තමයි real maturity. ගංජා හිත හොයන නිදහස අතින් නෙවෙයි මනසින් තියෙන විසඳුම. ගංජා වැරදියක්ද වරමක්ද ඒක තීරණේ වෙන්නේ ඔයාගේ ජීවිතෙම. ස්මෝක් එක අහසට, කතාව තවම පොළවට.